රිකවර් වෙන්න පොඩි කාලයක් ගියා. ඉතින් අලුතෙන්ම පටන් ගන්නයි යන්නේ. නෑ, මං අලුතෙන් පටන් ගත්තා. අලුතෙන් පටන් ගන්නත් පොඩි කාලයක් ගියා. හිතන්න, කල්පනා කරන්න, අඬන්න, හිනා වෙන්න, ඒ ඔක්කොටම මං හොඳ කාලයක් මං වෙනුවෙන් ගත්තා. නෑ, අපි වෙනුවෙන් ගත්තා. මේ දේවල් අලුත් දේවල් නෙවෙයි. හැබැයි මම තිබ්බ තැනින් හැම දේම නවත්තලා අලුත් විදිහට ආයෙ පටන් ගත්තා. ඒක මං හිතන්නේ මගේ ඔළුවට හොඳ රීස්ටාර්ට් එකක්. ඔව්, ඒක හොඳ රීස්ටාර්ට් එකක්. හිත හිත ඉන්නේ නැතුව, නැකත් බලන්නේ නැතුව ෆස්ට් ටයිම් මං වොයිස් ඕවර් එකක් කළා. මහන්සි කියන එක ඕනිවටත් වඩා ඔළුවට දැනෙන කාලයක් ගෙවිලා ගියා. ඇත්තටම ගෙවිලා ගියේ නැහැ. මේ ගෙවෙන්නෙත් එහෙම කාලයක් වෙන්න ඇති. හැබැයි මම ඒ ගැන හිතන එක නැවැත්තුවා. මං හිතන්නේ දැන් මට මහන්සි නැහැ. නෑ, මට මහන්සි. මං ඒක හිතන්නේ නෑ. රිලැක්ස් වෙන්න, සතුටු වෙන්න හේතු දාහක් ළඟ තියාගෙන ස්ට්‍රෙස් වෙන හේතු එකක් දෙකක් ගැන අපි හිතන්න ඕන නෑ නේද?